1.7 minus 42.4. මගේ එක බිස්නස් එක, ඒකේ මම 200% තමයි මම ඒක බැලුවේ. මම ඒක සම්පූර්ණ බැලුවා නෑ. මගේ එක බිස්නස් එකේම තියෙනවා 200 බිලියන් මට දීලා තියෙන ඩයලොග් එක්ස් හිටියා ඒ එකෙන් සහතිකයක්. ඕක මම බලන්න බලා ගන්න ඕක. මං කියන මම වැඩියෙන් කියන කැමති නෑ. ඒක හොඳ නෑ. එහෙම මිනිහෙක් එයාගේ මේ කියන අද තියෙන තත්ත්වෙට තමයි මං ගැන කියලා වෙලා තියෙන්නේ. ඒක නිසා සහෝදරනේ ඔන්න මතක තියාගන්න ලංකාව වෙනස් කරන්න පුළුවන්. මාස 6ක් මට වැඩි මේ ලංකාවේ ඉන්න කට්ටිය ගෙවල් නැති කට්ටියට ගෙවල් දෙන්න. හරිද? ලබන මාසේ ඉඳලා ලබන මාසේ මේ 10 ලංකාවේ ඉන්න එන එක්කෙනාටම වැඩ කරන කට්ටියට ලක්ෂ 10ක් දීලා සතියක් නිවාඩු දෙනවා. මාස පඩිය ලක්ෂ 6යි. මේ මාසේ විතරක් නෙමෙයි කන්ටිනියු. ඕක අවුරුදු හොඳට ලක්ෂ 6ක් 10 වෙයි. ලබන අවුරුද්දේ 12 වෙයි. ඕම ඉන්ක්‍රීස් තමයි. බය නෑ. ඕකේ අපි තමයි නම්බර් 1. ශ්‍රී ලංකා මේ මාසේ පළවෙනිදා සිට ශ්‍රී ලංකාවට තව නමක් කියනවා නම් ඒක පැරඩයිස් ශ්‍රී ලංකා. හොඳට අහගන්න. ඒක නිසා අපි දිනු ඕන සහෝදරයා දිනු. මම මගේ ලංකාව බේරගත්තා. ඔන්න අහගන්න. ඕක තමයි. ඒක තමයි මගේ අම්මා මාව සෙලෙක්ට් කරලා යවලා තියෙන්නේ. හොඳට බුද්ධිමත් කට්ටිය නම් හිතලා බලන්න. හරි දේ හිතන්න මේ පාලනය අරගෙන පුටු වල වාඩි වෙගෙන ලෝකෙට රිපෝට් දෙන්න මම මේ මාවා මම මෙහෙම ජනාධිපති වුණා කියලා කතා කරන්න නෙමෙයි පෝස්ට් එක එන්නේ ලීඩර් කෙනෙක් එන්නේ. ඒ ලීඩර් කෙනෙක් එන්නේ මහා ජනතාවට සේවයක් කරන්න. ඒ සේවය හරියට කරන්න ඕනේ. ඒක ඒ මිනිස්සුන් දුක් විඳින්න නැතුව ඒ ජීවිතයේ රෙස්පෙක්ට් එකට අරගෙන යන විදියට තමයි ඒ තියෙන්න ඕනේ. හරිද? හොඳට කල්පනා කරන්න බලන්න. මම මේ ලංකාවේ ඉන්න පොසස්ලාට තමයි වැඩියෙන්ම සැලරි එක දෙන්න මගේ තීරණාව. ආගන්න. ඒක පොලිස් පෙස්ට් ඒවන්ට තමයි ලක්ෂ 10ක් දෙනවා මාසෙට. පළවෙනි මාස තුනම ලක්ෂ 10ක් තමයි ඔක්කොටම. ඊට පස්සේ මම පටන් ගන්නවා ලක්ෂ 10ක් පොලිසියට. පොලිසියට.